හරි ආයිබෝවන් කියලා පිළිගන්නවා SMS ඉලෙක්ට්‍රොනික YouTube channel එකට. මගේ යාළුවෝ හැමෝම අද නම් හැබැයි shop එකේ ඉඳන් වීඩියෝ එකක් ගන්නේ. අද මං ගෙනාවේ TV එකේ TV repair වීඩියෝ එකක්. ඔයාලට මේකේ නම් දෝෂේ මං කියන්නම්. මේක මං පළවෙනි පාඩම විදිහට තෝරගත්තා. අපි බලමු. හරි TV එකට මම පවර් දෙන්නේ නැහැ. මොකද එච් අවුට් එක එච් අවුට් ට්‍රාන්සිස්ටරේ පිච්චිලා තියෙන්නේ. මේක මම චෙක් කරලා බලුවා. ඔයාලට මම කියන්නම් මේකේ දෝෂේ මොකක්ද කියලා. ඔයාලට හදිස්සියවත් මෙහෙම දෝෂයක් આવුත් ඒ කියන්නේ පවර් දුන්නම ඔන් වෙනවා ආයි ඔෆ් වෙලා යනවා. ලාවට ඉන්ඩිකේටර් ලයිට් එක පත් වෙලා ඉන්නේ. ස්ටෑන්ඩ් බයි ඔන් වෙනවා ආපහු ඔෆ් වෙනවා. ගිරි TV එක ස්ටෑන්ඩ් බයි ඔන් වෙනවා. ඊට පස්සේ ඔෆ් වෙලා යනවා. එතකොට එහෙම ඔෆ් වෙලා ගිහිල්ලා මේ ඉන්ඩිකේටර් ලයිට් එක ලාවට වගේ චුට්ටක් පත් වෙලා තියෙනවා නේද? ඔෆ් වෙලාම යන්නේ නැහැ. එහෙම ඔෆ් වෙලා පවර් දුන්න ගමන් ඔන් වෙනවා. ලයිට් එක නිමිලා යනවා. හැබැයි ලාවට පත් වෙලා තියෙනවා. එහෙම වුණාම අවුල තමයි මෙන්න මේ බෝඩ් එක. මෙන්න මේ බෝඩ් එක චෙක් කරන්න ඕන. ඉස්සල්ලාම කරන්න ඕන පවර් දීලා බලනවා. ඒ ලෙඩේ නම් තියෙන්නේ. මම දැන් කියන ලෙඩේ නම් තියෙන්නේ. පවර් දීලා බලලා හරි පවර් දුන්නම දැන් අර විදිහේ තියෙනවනේ. ඊට පස්සේ ගලවන්න. ගලවලා ඔයාලා මෙන්න මෙතන තියෙනවා ස්මූතින් කන්ඩෙන්සර් එක. ලොකුම කන්ඩෙන්සර් එක. හරිද? මෙන්න මේ ස්මූතින් කන්ඩෙන්සර් එක පවර් සප්ලයි එක පැත්තේ මේ පැත්තේ. මේ තමයි අධි අවදානම් පැත්ත. මේ පැත්තෙන් කරන්ට් එක වැදුනොත් ආයෙ වැදුනම තමයි. ඒකින්ද මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ ස්මූතින් කන්ඩෙන්සර් එකේ charge එක මෙන්න මේ වගේ ලයිට් එකක් පාවිච්චි කරලා මෙන්න මේ වයර් දෙකක් දාපු ලයිට් එකක් පාවිච්චි කරලා මේවා කරා. charge එක අයින් කරන්න. ඒ කියන්නේ බල්බ් එක ප්‍රොබ් එක මෙතන තියන්න. ඒක බැටරි බහිනවා වගේ නිකන් charge එක බහිනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා මේ ට්‍රාන්ස්ෆෝමර් එක චොපර් ට්‍රාන්ස්ෆෝමරේ මේ පැත්තට එනවනේ වෝල්ටේජ් එක. මේ පැත්තට එන වෝල්ටේජ් එකේ තියෙනවා පළවෙනි ඩයෝඩ් එක. අනිත් පැත්ත ගාම පළවෙනි ඩයෝඩ් එක. ඒ පළවෙනි ඩයෝඩ් එක මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතනින් යනවා. මෙන්න මෙතන කන්ඩෙන්සර් එක. මෙතනින් වෝල්ට් 110ක් එන්නේ පළවෙනි ඩයෝඩ් එකේ වෝල්ට් 110යි. දෙවෙනි ඩයෝඩ් එකෙන් වෝට් 24ක්ද මන්ද ඒක මම පස්සේ කියලා දෙන්නම්. අද ලෙඩේට කියලා දෙන්නම්කෝ. පළවෙනි ඩයෝඩ් එකෙන් යනවා වෝට් 110ක්. හරිද? දෙවෙනි ඩයෝඩ් එකෙන් වෝට් 24ක් යනවා මම හිතන විදිහට. පළවෙනි ඩයෝඩ් එකෙන් වෝට් 110ක් යනවා DC වෝල්ට්. ඒක මෙතන තියෙනවා. මෙතනින් මේ කන්ඩෙන්සර් එකේ දෙපැත්ත පෙන්වන්න ඕනේ. මේ පැත්තෙන් මේ පැත්ත ඕනේ නැහැ පෙන්වන්න. මේ පැත්ත මෙතන මේ කන්ඩෙන්සර් එකේ දෙපැත්තට තියෙනවා. එතන නැත්තම් දැන් මගේ ලෙඩේ මං කිව්වනේ මේකේ ලෙඩේ තියෙන්නේ ඉන්ඩිකේටර් ලයිට් එක පත් වෙනවා නිමිලා යනවා ලාවට පත් වෙලා තියෙනවා. එහෙම ලෙඩක් තිබුණොත් ඔයාලා මෙන්න මෙතනට 110 හැදෙනවද කියලා බලන්න. එහෙම හැදෙන්නේ නැත්තම් කෙලින්ම ඔයාලා මේ හරිය තියෙනවා මෙන්න මේක. කනේ මේ මෙන්න මෙතන තියෙන මේ ෆියුසිබල් රෙසිස්ටර් එකක් තියෙනවා. හරිද? මේ මෙතනින් කෙලින්ම ප්ලයි බෑක් එකට දෙන්නේ ෆියුසිබල් රෙසිස්ටර් එකක් කරා ප්ලයි බෑක් එකේ මෙන්න මේකට. හරි ඔයාලා ඒක පන්නලා බලන්න. මෙන්න මේක පන්නන්න. මේක පන්නලා ඒ කියන්නේ ගලවලා අයින් කරන්න. ගලවලා එක පැත්තක් ගලවලා අයින් කරලා. මෙන්න මේ බෝඩ් එක දීලා බලන්න. ඒ කියන්නේ පවර් දීලා බලන්න. පවර් දී මෙන්න මේ ෆියුසිබල් රෙසිස්ටර් එක ඩයෝඩ් එක තියෙන පාත් එක තියෙනවානේ. ඩයෝඩ් එක ඇවිල්ලා තියෙන පාත් එක ධන ලයින් එක ධන කරන්ට් එක ඉන්නේ මෙතනට. මෙන්න මේ චොප් පළවෙනි ඩයෝඩ් එක මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ තියෙනවා මේක ළඟම තියෙන්නේ. මෙන්න මේ ෆියුසිබල් රෙසිස්ටර් එක ගලවලා පවර් දීලා බලන්න. පවර් දීපුවම අර ලයිට් එක පත් වෙනවා. ලයිට් එක පත් වෙනවා කියන්නේ අපිට ප්ලයි බෑක් එකේ අවුලක් කියලා හිතන්න පුළුවන්. හැබැයි ප්ලයි බෑක් එකේ අවුලක් කියලා හිතන්න කලින් ඔයාලට තව දෙයක් තියෙනවා. ඒක තමයි මෙන්න මෙතන තියෙනවා මේ පාත් එක. දැන් මේක මෙතනින් මෙහෙම කියලා මේ පාත් එකට යන්නේ. ඒකට මෙතන එකක් අතහැරලා මේක ගියාම මෙන්න මෙතන එච් අවුට් එක. දැක්කද? මේ එච් අවුට් ට්‍රාන්සිස්ටර් එක. මම ඒක ගලවලා තින්නේ. අන්න ඒක අනිවාර්යෙන් චෙක් කරගෙන ඉන්න. ගලවලා හරි මොකක් හරි කරලා බෝඩ් එකෙන් ගලවලා තමයි චෙක් කරන්න ඕන. බෝඩ් එකේ තියෙද්දි හරියටම චෙක් කරන්න අමාරුයි. පුළුවන් කට්ටියක් ඉන්නවා. ඉතින් බැරි කට්ටියක් ඉන්නවා. ඔයා මොකටද ගලවලා චෙක් කරන්න.
ඊට පස්සේ චෙක් කරලා බලන්න මේ ට්‍රාන්සිස්ටර් අනිවාර්යයෙන්ම මේක ෂෝට් වෙලා ඇති. මේක ෂෝට් වෙලා තිබුණ නැත්නම් ෆ්ලයි බෑක් එක මාරු කරන්න. ෆ්ලයි බෑක් එක මාරු කරලා දාන්න. මේක ෂෝට් වෙලා තිබුණොත් මේ ට්‍රාන්සිස්ටර් එක මාරු කරන්න. අනිවාර්යෙන් අන්න අර මං ඉස්සර කිව්ව ලෙඩේට අනුව මේක තමයි අවුල් යන්නේ. මේ ස්විච් අවුට් ට්‍රාන්සිස්ටර් එක එහෙම නැත්නම් ෆ්ලයි බෑක් එක. ওই දෙකෙන් එකක් තමයි. ඉන්ඩිකේටර් ලයිට් එක දාපු ඕන වෙනවා ලාවට පත් වෙලා තියෙනවා. නිමින ඕන වෙනවා නිමින යනවා. වගේ අපි දකින්නේ. හැබැයි ලං කරලා හොඳට බලනකොට ලාවට පත් වෙලා තියෙනවා. ඒක තමයි වෙන්නේ. ඔයාලා මේ විදිහට බලන් try කරලා හදාගන්න බැරි වුණොත් කෝල් එකක් දාන්න. මගේ මේ channel එකේ නම්බර් එක දාලා තියෙනවා. කෝල් එකක් දාන්න මම පුළුවන් විදිහට උදව් කරන්න. මාත් තාම හරි ගොඩක්ම දන්නෙත් නෑ ඉතින්. මම TV පැට් TV වීඩියෝ සීරීස් එකක් ගෙනවා ගොඩක්ම වැඩක් නෙමෙයි ඉතින් සාමාන්‍ය රිපෙයාර් එකක් කරගෙන ඉන්නවා. බැනලා කමෙන්ට් දාන්න එපා අරකයි මේකයි කියලා මට කට්ටිය බැනලා කමෙන්ට් දානවා තේරුනේ නෑ අරකයි මේකයි කියලා. සමහරක් කට්ටිය එහෙම කට්ටියක් ඉන්නවා ඉතින්. ඒකට මටත් එපා වෙනවා channel එක කරන්න. ඒකයි. හරි එහෙනම් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අතර සමු ගන්නවා. මගේ channel එක subscribe කරලා තියාගන්න. මගේ නම්බර් එක දාලා තියෙන්නේ මම YouTube channel එකේ YouTube channel එකෙන් ගන්න පුළුවන්. ඒකෙන් කෝල් එකක් දාන්න ඕන වෙලාවක ගන්න නැත්තම් මේව කරන්න. එහෙම කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.